विशेष में इतामत वैदगत माध्य साकच्छा वा अद दिने आप उक्कम आप सयाम देनाम इतामत भयानक तनक अपे रट हटियट जीवित हटियट मून दिन अवस्था कोरोना उदर निशा अद अपे रटे विशाल पिरिसकट अद मरणे उरुमेला ती दैनिक देशीय आसन पिरिसा अद जीविताक्षर पत्ते ये वगेम ये तुल अद रजाख्याटी गण तीन तीर वाले वरद निशा नटे जनता जीवित मंदी गेवन सिद्धवेला अभी मेवेलावे सौख्यांश विशेषाजन हेम किराम रट वहां इलन वेलावक अभी मेवेलावे मे माध्य साकाचा तीन करे मे अवस्थावतमी अभी हुदम अवस्थाव श्रीलांकिक हटियट एकमुत वेला वेडकटित करा अभी दख बहुगीय मेतिवर वरदी मेरट जाति वसे आगम वसे बेदीला विशाल प्रश्न गणना कति विशेषम बास्कु बहारा तेक् अभी दख अपेरटे इतिहास कवदावर नदी बेदीम गणना वट गया मेक इताम अवासनावन तथ्य ऐसा अदापि मे सीलुम जाति एकत्वेला आगमिकयान एकत्वेला पार्लिमेंट मंत्री हटियट मे माध्य साकाच्छाव तियान्ने विशेषम पास्कु प्रहारे कार्लिनुन्नांसी अतुलु कतोलिक सभावाद कियनवा मे पास्कु प्रहारे पिटिपास तियन्ने विशाल देशपालक मंत्रणे एनं अपि पहदिलम अहनवा पहुगिय मेतिवर वलदी मे देशपालन कुमंत्रणे तुलि मासी लबुने काट अपि रजयेन अहनवा एक वेलावकदी मे जनाधिपति कमिशमेन दीला तियन निर्देश क्रियात्मक नोकर अद एकपाचिकव तमंगे अमति मंडल पत्करगन एवट निर्देश मुखदे क्रियात्मक वेडपील मेके मुखदीन साधारण विशेषम कांसे प्रकाशकन विधि अडुम तरमी जनाधिपति कमीशमे निर्देशवा मे राज्य क्रियात्मक बरवीला मे पास प्रहारे देशपालन क्रियाव्यक्त कुमंत्रक्त मेक सिद्धना पशुगे मेतिवर्ण दिए वासी कौद गटे जनता पेहदीन अपिकेन मेमेला कानूनसे मे विषय दिनट रटे जनता इली मकल दीन मे जनता मे असाधारण लकड़ जनता साधारण इष्टकान हलकोड़ सोला अपे विरोधावे दील एना विशेषम बौद्ध खटीर मे एकमत अभी वलावृत्त विषय दिने हलकोड़ सोला मेकन विरोध एवगेम अभी इधर बलापुर देशपालने मेरटे जाति आगम मेव इस्मत करमी मेरटे जनता भेदकर इधर मेरट देशपालन क्रियात्मक यनवन कौरहारी एक विरुद्ध रट जनता एक श्रीलांकिक हटिय मेरट इसट गिरी अन्न हदम अवस्थावतमी अद मेले मेलाये सीपत् उपसोजनाटम शुभ उदासना शेषम पिता पास्कुदीन देवस्थान तुनकटा इवागेम पौद्गलिक होटल कीपे घटा बोम प्रहार यालोना मेहदी जीवित गणना वाक नत्यूना अभी विश्वास करना अभी दिगिन दिगट प्रकाश कर सीटिया मे बोम्ब प्रहार इल्लकिरी मे चेतना एकातकिंग देशपालन चेतना वा अनित जीवित हानिकिरी मे चेतना वा अनित कारणे तमाय अभी अतर बेदीमा कति करला आगम जाति बेदन मे बोम्ब तियपु खंडायम उत्साहगत किया अद वेनकोट इतामत पहदिली मेक देशपालन कुमंत्रणय कियनेक मेरटे जनतावगे हित्वलट कावेदिल तीनो कियनेक इतामत पहदिली अभी एकाय कियन्ने सत्य वसन करन्न बैहे मेरटे अभी विश्वास करन हेम जातियकम हेम आगमकम विश्वास करनवा नम आगमक देविवरु ए आयगे मेरटे सत्य वसन करन्न बैहे कियनेक अद उप्पेला तीनो एवागेम विशेषयेन अभी समाज खटियट मे पास्कु इरिदा
එල්ලවෙච්ච ත්‍රස්තව ප්‍රහාරයෙන් පස්සේ යම් ආකාරයේ බෙදීමකට ලක් වුණා කියන එක හිත් තුලින් බෙදීමකට ලක් වුණා කියන එක අපිට හැඟෙන කාරණයක් බවට පත් වෙනවා. හැබැයි මේ අවස්ථාවේදී අතිඋතුම් කාඩිනල් මැල්කම් රන්ජිත් හිමිපාණන් සමස්ත රටේ ජනතාවටම කිව්වා මේක ත්‍රස්ත ප්‍රහාරයක් මේක ජාතීන් අතර ගැටුමක් නෙමෙයි ඒ නිසා සාමකාමීව කටයුතු කරන්න කියලා. අපේ කතෝලික බැතිමතුන් එදා උන්වහන්සේගේ ඒ ප්‍රකාශය පිළි අරගෙන සාමකාමීව කටයුතු කළා. හැබැයි මේ රටේ 69 ලක්ෂයක් වෙච්ච ජනතාව මේ වර්තමාන රජය මේ පාස්කු ඉරිදා ප්‍රහාරයේ මහමලකරුවන්ලයි කියලා ඡන්දය ලබා දුන්නා. මේ වන විට ඉතාමත් පැහැදිලි මේක සිදු වෙන්නේ නැහැ මේ මහමලකරුව අල්ලන්න අවශ්‍ය කරන ක්‍රියාදාමය සිදු වෙන්නේ නැහැ කියන එක. ජනාධිපති විමර්ශන කොමිෂමේ වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවට කැබිනට් මණ්ඩලෙන් පත් කරපු අනු කමිටුවේ තීන්දුව ක්‍රියාත්මක කරන්න කටයුතු කරනවා. එතකොට කො අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් කරපු පරීක්ෂණ ඒවට නඩු දාන්නේ නැද්ද? එතකොට කොළඹ අපරාධ කොට්ටාසෙන් කරපු පරීක්ෂණ වලට නඩු පවරන්නේ නැද්ද? ඒ වගේම ත්‍රස්ත විමර්ශන කණ්ඩායමේ ඒකෙන් වෙච්ච පරීක්ෂණ වලට මොකද වෙන්නේ? මේ සියල්ලක්ම අද පුස් වෙඩිල්ලක් බවට පත් වෙලා හමාරයි. ඒ කියන්නේ පැහැදිලිවම මේක දේශපාලන කුමන්ත්‍රණයක් කියන එක අපිට හැඟෙන එක දැනෙන එක හිතන එක අද සාධාරණීකරණය කරන්නට සිදු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම දෙවෙනි කාරණය තමයි අපිව ජාතීන් හැටියට ආගම් හැටියට බෙදන්න උත්සාහ ගන්න එක. අපි පැහැදිලිව කියනවා අපි එදා මේ ආණ්ඩුව එවකට තිබුණු විපක්ෂය විසින් ගොඩනගපු ඒ අවිශ්වාසය යම් ආකාරයෙන් පිළිගත්තා. අද අපි ඒ ගැන කම්පා වෙනවා, අද අපි ඒ ගැන කනගාටු වෙනවා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා සමගි ජන බලවේගී අපේ සියලුම ජාති ආගම් වල ඉන්න මන්ත්‍රීවරු එකතු වෙලා මේ අපිව බෙදන්න හදපු දේ අපි එකතු කරලා මේ අවස්ථාවේදී එක මිටට එක කඳවුරක් හැටියට සත්‍ය සොයා අපි ගමන් කරනවා. එයිදී අපේ මුස්ලිම් සහෝදරයෝ, අපේ ද්‍රවිඩ සහෝදරයෝ, අපේ බෞද්ධ සහෝදරයෝ, අපේ කතෝලික සහෝදරයෝ අපි සියලු දෙනාම එකතු වෙලා එක කඳවුරකට ඇවිල්ලා යුක්තිය සාධාරණත්වයේ උදෙසා අපි සටන් කරනවා. ඒ සටන් කිරීමේදී ඒ ජීවිතක්ෂයට පත්වෙච්ච ජනතාවට සාධාරණත්වයක් ඉෂ්ට කිරීමත් ඒ වගේම එදා දේශපාලන කෝණේ අහිංසක මුස්ලිම් ජනතාවට ඇඟිල්ල දික් කරලා සමස්ත මුස්ලිම් ජනතාවම අසීරුතාවයට පත් කරපු ඒ අසාධාරණයට විරුද්ධව අපි එකට හිට ගන්නවා. මොකද එක පැත්තකින් අපේ මුජිබුර්රව මහත්මයා කෝ වගේ කතෝලික ජනතාවට අසාධාරණයක් සිදු වුණා, ඒ වගේම ඇඟිල්ල දික් වුණා මුස්ලිම් සමාජයට, ඒ අයටත් අසාධාරණයක් සිදු වුණා. එහෙමනම් මේ සාධාරණත්වය උදෙසා අපි සියෝ දෙනාම එකතු වෙනවා. අපේ එකතු වීම මේ අයට බලාගෙන ඉන්න බැරි වේදනාකාරී කාරණයක් බවට පත් වෙනවා කියන එක නොඅනුමානයි. මොකද ඒ අය බලාපොරොත්තුනේ අපිව බෙදන්න. අපි බෙදන්න ඉඩ දෙන්නේ නැහැ. අපිට සත්‍ය පැහැදිලි වෙනවා, අපිට සත්‍ය පේනවා, අපි සත්‍ය රටේ ජනතාවට පැහැදිලි කරලා දෙන්න අපි කටයුතු කරමු. එහෙමනම් අතිඋතුම් කාදිනල් මැල්කම් රන්ජිත් හිමිපාණන් සහ කතෝලික සභාව සෙනසුරාදා 21 වෙනිදා කරන්නා වූ කළු කොඩි ඉසවීමේ ව්‍යාපාරයට සමස්ත රටේ ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. අපි සියලු දෙනාම සහයෝගය දෙමු. අපේ බෞද්ධ සහෝදරයන්, මුස්ලිම් සහෝදරයන්, හින්දු සහෝදරයන්, කතෝලික සහෝදරයන් අපි සියලු දෙනාම උදෑසන 9 ඉඳන් දවල් 12 වෙනකම් කළු කොඩි දාලා අපේ මේ හර්තාල් ව්‍යාපාරයේ අපේ විරෝධතාවය අපි ප්‍රකාශ කරමු. මිනිස් ඝාතනය, දේශපාලන කුමන්ත්‍රණය, ඒ වගේම ජාති නාගම් බෙදීම, ඒ ඔස්සේ මේ රට ලේවිලක් ගිනි ගොඩක් බවට පත් කිරීමේ අරමුණට එරෙහිව අපි සියලු දෙනාම එකතු වෙනමු කියන ඉල්ලීම මම ඔබ සමගින් කර සිටිනවා. බොහොම ස්තුතියි. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.